හරි ෆ්‍රෙන්ඩ්ස් අද අපි පොඩි මීටින් එකක් ගන්න හැදුවා අපේ ඩිජිටල් මාකටිං ලෙක්චර් එක. ඉතින් අපේ ඩිජිටල් මාකටිං කෝස් එකක් තියෙනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ Google ට්‍රෙන්ඩ් එක කොහොමද පාවිච්චි කරන්නේ සහ අපේ කොහොමද මේ ඩිජිටල් මාකටිං මේ එන 16 වෙනිදා. ඒ කියන්නේ 12යි 16 අපි ක්ලාස් එක පටන් ගන්නවා. ඒ කියන්නේ දෙසැම්බර් 16. ඉතින් මේකේ ලොකු සිලබස් එකක් අපි කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මුලින්ම අපි Google ට්‍රෙන්ඩ් එක කතා කරනවා. නවීන් අපේ ලෙක්චර් ඇවිල්ලා දිනවා Google ට්‍රෙන්ඩ් එක ගැන කතා කරනවා. අපි කොහොමද අපි මේ eBay වගේ දේවල් වලට අපි Google ට්‍රෙන්ඩ් එක අපි යූස් කරගන්නේ කියලා. ඉතින් ඒ වගේ නොලෙජ් එකකුත් ඔයාලට දෙනවා සහ මම ඔයාලට බලාපොරොත්තු වෙනවා පොඩි නොලෙජ් එකක් ෂෙයා කරන්න අපේ මේ කෝස් එක සම්බන්ධයෙන් කොහොමද බේසික් ටිකක් කතා කරලා අපි නවීන්ගේ Google ට්‍රෙන්ඩ් කොටසට යන්න. නවීන් මගේ ස්ක්‍රීන් එක පේනවද මේ PowerPoint එක? ඔව් පේනවා. හරි. එතකොට අපි ඇත්තටම මේ පටන් ගන්න පාඨමාලාවේ අපි බලාපොරොත්තු වෙනවා drop shipping and direct shipping basics ගැන කතා කරන්න. ඉතින් නවීන් ඕගොල්ලොත් එක්ක හම්බ වෙන්නේ නවීන් ඕගොල්ලොත් එක්ක කනෙක්ට් වෙන්නේ මේ drop shipping and direct shipping ගැන කතා කරන්න. ඉතින් නවීන් ගැන කතා කරොත් මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ලොකු මුදලක් හොයපු ලෙක්චර් කෙනෙක්. ඒ වගේම ශිෂ්‍යෝ ලොකු ප්‍රමාණයක් ට්‍රේන් කරපු කෙනෙක්. ඉතින් ඊට අමතරව මේ advanced product research methods කියන එක අපි කතා කරනවා drop shipping වල. ඉම්පෝර්ට් ප්‍රොසීඩියර් එක කතා කරන මේක නිකන් අර all in one course එකක් වගේ. يعني ඔයා ඩිජිටල් මාකටිං වාගේ ඩිජිටල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්නවා නම් මේක තමයි බෙස්ම course එක. ඒ ඔයාට ලංකාවේ කරන්න පුළුවන්. මොකද අපි ඉතුරු ලංකාවේ තියෙන අපි සාමාන්‍යයෙන් course එකක් දානකොට ඉතුරු ලංකාවේ තියෙන සියලුම courses study කරනවා. ලෝකේ තියෙන සියලුම courses අපි ගෙවලා study කරනවා. ඉතින් ඒ වගේ qualityම knowledge එක අරගෙන ඒකේ තියෙන key points අරගෙන තමයි අපි course එකක් හදන්නේ. අපි නිකන් හදන්නේ නැහැ. හරි. ඊට local selling procedure අපි Daraz එක ඇතුලේ මේ ලංකාවේ ඇතුලේ අපේ කොහොමද business එක develop කරගන්නේ? Facebook marketing, YouTube and Facebook SEO ගැන කතා කරනවා. email marketing, sales process එක ගැන කතා කරනවා. ස්පෙෂලි අපි අලුතින් කොටසක් ඇඩ් කරලා තියෙනවා Google SEO සම්බන්ධ. ඉතින් අපේ මේ කෝස් එක ඇතුලේ ලෙක්චරර්ස් 3 දෙනෙක් 4 දෙනෙක් උගන්වනවා මේ තනි කෝස් එක ඇතුලේ. අපි කෝස් ෆී දාලා තියෙන්නේ 30000. නමුත් early join වෙන කට්ටියට 50% discount එකක් තියෙනවා. ඒතර රුපියල් 15000ක් වගේ මුදලකට තමයි මේ කෝස් එක අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ Google අපි අලුතින් මේ කෝස් එකට ඇඩ් කරපු Google SEO කතන්දරය ඇතුළේදී අපි බලාපොරොත්තු වෙන දැන් මම ගොඩාක් මේ SEO සම්බන්ධ ස්ටඩි කරා සහ අපේ ටීම් එක මම මේ වගේ ප්‍රෝග්‍රෑම්ස් වලට සෙන්ඩ් කරලා තියෙනවා. ඉතින් අපේ වෙබ්සයිට්ස් 15ක් විතර දුණා. කොහොමත් ඔයා මේ ඉන්ටර්නෙට් එක ඇතුලේ ඉන්නකොට ඔයා මේ SEO කියන කතන්දරේ සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න. සම්පූර්ණයෙන් ඉගෙන ගත්තේ නැත්තම් කවදා හරි දවසක ඔයාගේ වෙබ්සයිට් එකක් හදලා ඔයා ඒකෙන් සේල්ස් කරනකොට ඒක ඔයාට SEO කරගන්න තේරෙන්නේ නැහැ. ඉතින් අපි බලාපොරොත්තු වෙන මේක සම්බන්ධ අපි බේසික් නෙමෙයි ඇඩ්වාන්ස් නොලෙජ් එකක් ලබා දෙන්න ෂෙයා කරන්න. ඉතින් මේකත් අපි යම් කිසි කොටසකට මේ කෝස් එක ඇඩ් කරලා දිනවා. ඔයාලට තේරෙන්නේ නැති තැන් අපේ group හැමදාටම පවතිනවා. ඉතින් ඒ group වල ප්‍රශ්න අහලා ක්ලියර් කරගන්න පුළුවන්. ඉතින් SEO කියන්නේ කොහොමද SEO වැඩ කරන්නේ කොහොමද අපි කොහොමද keyword research එකක් කරන්නේ? HTML tags use කරන්නේ. මේ landing page strategy එක අපි කොහොමද use කරන්නේ? අපි කොහොමද මේ Google එකේ අපි කියමු යම් කිසි subject එකක් search කරාම අපේ website එක මුදුනටම ගන්න ක්‍රමවේදය තමයි මේකේ කතා කරන්නේ. ඉතින් මේක සමහර SEO වෙන්න සාමාන්‍යයෙන් මාස 4ත් 6ත් අතර ප්‍රමාණයක් වගේ ප්‍රමාණයක් යනවා. ඉතින් අපේ වෙබ්සයිට් 15ක් විතර තියෙනවා. ඒක 15න් ගොඩක් අපි දැන්ට මාස කීපයකට කලින් පටන් ගත්තේ ඔය රිසල්ට්ස් තියෙනවා. දැන් අපි මේ සිනමා ස්කූල් එකත් අපි මේ ළඟදී SEO කරන්න පටන් ගත්තා. ඉතින් ඒකත් තව මාස කීපයක් යනකොට SEO වෙයි කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් එතකොට නවීන් අපි යන්න එහෙමනම් අපේ Google ට්‍රෙන්ඩ් එක ගැන කතා කරන්න. ඔයා ස්ක්‍රීන් ෂෙයා කරලා පටන් ගන්නවද? හරි අයියා හරි. ඔයාගේ ස්ක්‍රීන් එක නම් පෙන්වන්නේ නැහැ මට. හරි දැන් පේනවා. හරි. ඉතින් දැන් ගොඩක් කට්ටිය අපිත් එක්ක කතා කරාම කිව්වේ මේ ඒගොල්ලෝ ට්‍රෙන්ඩින් අයිටම්ස් දැන් ස්පෙෂලි අපි ගත්තොත් දැන් ක්‍රිස්මස් එක වගේ දැන් මේ දවස්වල යන එකනේ. එතකොට ඒ කට්ටිය ට්‍රෙන්ඩින් අයිටම්ස් හොයාගත්තලු. නමුත් මේ සේල්ස් එනවා යම්කිසි ලෙවල් එකකට අඩුයිලු. ඒ කියන්නේ දැන් ගත්තොත් සාමාන්‍ය සේල්ස් එන ප්‍රමාණය ටිකක් අඩුයිලු මේ. නමුත් ඒකේ මොකක්ද දානවා ගැටලුව ඉතින්. හරිද? ඉතින් මෙතන මට කියන්න තියෙන ඇත්තටම මේ ඔයා කොච්චර හොඳ ඒ කියන්නේ කොච්චර ට්‍රෙන්ඩින් වෙන අයිටම් එකක් හොයාගත්තත් වැඩක් නැහැ. ඔයාට හරි තැනේ ඒක මේ එන්ටර් කරගන්න බැරි නම්. ඉතින් අපි බලමු මේ Google ට්‍රෙන්ඩ් වගේ එකක් යූස් කරලා කොහොමද මේ ට්‍රෙන්ඩින් අයිටම් එකක් අපි හරිම තැන හොයාගන්නේ
කොහොමද කියලා. ඉතින් මම යනවා Google Trend එකට. මේ Google Trend එක අපිට SEO කරන දේවල් වලටත් use කරගන්න පුළුවන්. ඒකත් මතක් කරන්න ඕනේ. මේක ගොඩක් වැදගත් මේ දෙයක් trend එක කියන එක. දැන් අපි මේ කතා කර කර ඉන්නේ නවීන් eBay වල කොහොමද මේ eBay කරන කට්ටියට දැන් අපේ courses එක්ක සම්බන්ධ නොමුණත් මේ පොඩි idea එකක් ගන්න පුළුවන් අපිට කොහොමද මේ eBay වල හොඳට sell වෙන products අපි හොයාගන්නේ කියලානේ. අපි basic idea ඔව්. එකක් දෙන්නේ class එකේ ඔව්. අපි ඊට වඩා සෑහෙන advance අපි idea මේකට එකක් ගොඩක් දෙනවා. දේවල් කතා කරනවා. ඉතින් එතකොට දැන් මේ ගොඩක් කට්ටිය කරන දෙයක් තමයි මේ දැන් අපි ගත්තොත් දැන් මේ ළඟදිම සේල්ස් එන එකනේ මේ ක්‍රිස්මස් එක. එතකොට ගොඩක් කට්ටිය කරන්නේ මේ ට්‍රෙන්ඩ් එක යූස් කරනවා. නමුත් සාමාන්‍යයෙන් අවුරුද්දක වගේ තමයි බලන්නේ. නමුත් ඔයා එහෙම අවුරුද්දක විතර බලලා ඔයාට හරි අදහසක් ගන්න අමාරුයි මේකේ කොහොමද මේ ට්‍රෙන්ඩින් එක පටන් ගෙන තියෙන්නේ කියලා. ඉතින් එතකොට සාමාන්‍යයෙන් අවුරුදු 5කවත් past 5 years වත් ඔයා මෙතන දාගන්න ඕනේ. ඉතින් එහෙම දාගත්තට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් මේ අයිටම් ට්‍රෙන්ඩ් වෙන්න පටන් ගෙන තියෙන්නේ කොතනද කියලා. දැන් ගොඩක් කට්ටිය කරන්නේ ඒකේ දැන් ලස්සන pattern එකක් තියෙනවා නේද? ඔව් ඒක තමයි. දැන් ගොඩක් කට්ටිය කරන්නේ මේ ක්‍රිස්මස් එක ටාගට් කරලා දැන් ක්‍රිස්මස් එක මතක් ඉන්න බොහෝ වෙලාවට අපිට නොවැම්බර් අවසානට වගේනේ. සාමාන්‍ය ලංකාවේ කෙනෙක්ට නොවැම්බර් අවසානට මතක් වෙන්නේ ලබන මාසේ ක්‍රිස්මස් කියලා. ඉතින් එයා කරන්නේ නොවැම්බර් අවසානට මේකට අයිටම් ලිස්ට් කරනවා eBay එකට. නමුත් ඇත්තටම ඔයාට මෙතන බලා ගන්න පුළුවන් මේ ට්‍රෙන්ඩ් එක පටන් ගන්න කොතනද කියලා. මේ ඔයාට පේනවා සැප්තැම්බර් 30 වගේ. අපි ගමු දැන් මේ එක අවුරුද්දක. අපි බලමු ඊළඟ අවුරුද්දේ කොතනද ට්‍රෙන්ඩ් එක පටන් ගෙන තියෙන්නේ කියලා. ඒකෙත් සැප්තැම්බර් 29 වගේ තමයි ට්‍රෙන්ඩ් එක පටන් ගෙන තියෙන්නේ. අපි ඊළඟ අවුරුද්දත් බලමු පොඩ්ඩක් ඇනලයිස් කරලා. ඒක ඒ නම් කල් තියා ඔක්තෝබර් ready වෙන්න ඕනේ. ඔක්තෝබර් මුල වගේ තමයි ඒක නම් පටන් ගෙන තියෙන්නේ. කියන්නේ සැප්තැම්බර් අවසානයේ ඔක්තෝබර් මුල. එතකොට මේකෙත් ඔයාලට පේනවා ඇති මේ සැප්තැම්බර් 26 වගේ පස්සේ තමයි ට්‍රෙන්ඩ් එක පටන් ගෙන තියෙන්නේ. එතකොට දැන් ඔයා මොනවා හරි ප්‍රොඩක්ට් එකක් දැන් ඔයා ටාගට් කරන්නේ මේ කියන්නේ ක්‍රිස්මස් එක නම් ඔයා ක්‍රිස්මස් එකට දාලා අයිටම්ස් නොවැම්බර් මාසයේ අවසානට දාලා මේ ඔයාට සේල්ස් එන ප්‍රමාණය අඩුයි. මොකද ඇත්තටම මේ අයිටම් එක ට්‍රෙන්ඩ් වෙන්න පටන් ගෙන තියෙන්නේ සැප්තැම්බර් අවසානට. එතකොට දැන් මේ ෆෙස්ටිවල් එකක් විතරයි ඔයාලට අපි වෙනම දෙන USA ෆෙස්ටිවල් කැලෙන්ඩර් එක. එතකොට ඒ ෆෙස්ටිවල් කැලෙන්ඩර් එකට අදාළව ෆෙස්ටිවල්ස් කියන්නේ ෆෙස්ටිවල් එකෙන් ෆෙස්ටිවල් එකට බලා ගන්න පුළුවන් ඔයාට කොතනින්ද අයිටම් එක ට්‍රෙන්ඩ් වෙන්න පටන් ගෙන තියෙන්නේ කියලා. ඒ දැන් ඔයා කොච්චර ප්‍රොඩක්ට් ප්‍රමාණයක් හොයාගෙන කොච්චර ක්වොන්ටිටි ප්‍රමාණයක් එන්ටර් කරත් වැඩක් නැහැ. ඔයා නොවැම්බර් වල නම් මේව කරන්නේ. මොකද මේක ඇත්තටම ට්‍රෙන්ඩ් එක පටන් ගන්නේ සැප්තැම්බර් අවසානට. ඉතින් එතකොට අන්නේ සැප්තැම්බර් අවසානට ට්‍රෙන්ඩ් එක පටන් ගන්න තැනින්ම ඔයා ඔයාගේ ප්‍රොඩක්ට් එක යදාලා කියන්නේ ෆෙස්ටිවල් එකට දාලා ප්‍රොඩක්ට් එක එන්ටර් කරන්න ඕන. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මේ මෙහෙමයි නොවැම්බර් මාසේ වගේ තමයි ලිස්ටින් තමයි අපිට සේල්ස් ආවේ නැහැ කියලා. සේල්ස් ආව නමුත් සාපේක්ෂව අඩුයිලු. ඉතින් සේල්ස් ඔයා ඒ කියන්නේ වැඩිපුර එන්න නම් අනිවාර්යයෙන්ම ට්‍රෙන්ඩ් එක පටන් ගන්න තැනින් අයිටම් ලිස්ට් කරන්න ඕනි. ඉතින් එතකොට දැන් මේ එකක් විතරයි. ඉතින් අපි මේට අමතරව තව ගොඩක් දේවල් අපි ක්ලාසස් වල කතා කරනවා මේ එක ෆෙස්ටිවල් එකක් විතරයි. ඉතින් ඊට පස්සේ අපේ වෙනම සෙලින් ප්ලෑන් එකක් දෙනවාට ඒ සෙලින් ප්ලෑන් එක තුල හරියට කන්ටිනියු කරගෙන ගියොත් ඔයාලට ලොකු කියන්නේ සේල්ස් සමහරට අපි පළවෙනි ලොකුට ඔව් සේල්ස් කරන ලොකු පිරිසක් ඉන්නවානේ. ඒ කියන්නේ ලොකු පිරිසක් ඉන්නවා. දැන් eBay accounts ලොකු ප්‍රමාණයක් තියාගෙන ලොකු ඉන්කම් එකකට ගියපු අපි ළඟදී ක්ලාස් පටන් ගත්තේ. නමුත් ලොකු පිරිසක් ඉන්නවා දැන් හදාගෙන අපි ක්ලාස් පටන් ගත්තට දැන් නවින්වා මේකේ ගොඩක් කාලයක් ඉඳන් කරගෙන එනවනේ. ඒ කරලත් යම් කිසි සාර්ථකත්වයක් උදා කරගෙන ඊට පසු කාලයක තමයි අපි තීරණය කරේ මෙහෙම ක්ලාස් එකක් කරනවා කියලා. ඉතින් දැනට ලොකු පිරිසක් ඉන්නවා. අපිත් එක්ක ගොඩක් සාර්ථක වෙච්ච ස්ටුඩන්ට්ලා. ඉතින් අනිත් ඔව් එක ඉතින් මේ සමහර කට්ටිය හිතාගෙන ඉන්නවා මේවට මේ කෝටි ගණන් කැපිටල් තියෙන මේ වගේ කෝටි ගණන් සල්ලි හොයන්න කියලා. එහෙම ඕනේ නැහැ. මොකද දන්නවද දැන් මම සමහර ප්‍රොඩක්ට්ස් ඒ කියන්නේ මම ගොඩාක් මගේ යන්නේ Daraz පැත්ත. ඒතර අපේ ටීම් එකෙන් තමයි Daraz සම්බන්ධ ලෙක්චර්ස් ඉතින් ගියාම මේ ඔන්ලයින් සෙල් කරන ඒ වගේ සම්බන්ධ කොහොමද අපි සේල්ස් ලංකාවේ ඇතුලේ උගන්වන්නේ. ඉතින් මම සමහර ප්‍රොඩක්ට්ස් සමහරට එක එක තියාගෙන පටන් ගන්න තියෙනවා. හරි. ප්‍රොඩක්ට්ස් එක එක තියාගෙනත් පටන් ගන්න තියෙනවා. පටන් අරගෙන යන්න ගත්තට පස්සේ දෙනවා. තේරෙනවද? මේවා කරන්න කෝටි ගණන් කැපිටල් එකක් අවශ්‍ය නැහැ. ඔයාගේ කැපවීම, ඔයාගේ මාකටිං ස්කිල් එක, නොලෙජ් එක
ඒ ටික හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් අපි දැනට fully fledged business එකක් run කරගෙන යන කට්ටිය. ඉතින් ඒක නිසා මම හිතනවා අපිට ඕගොල්ලන්ට උගන්වන්න පුළුවන්. හැබැයි අපි කරන products අපි කියන්නේ නෑ මෙන්න මේවයි අපි කරා. එතකොට ඔයාට නමුත් අපි කොහොමද අලුත් product එකක් ඔයාට research කරලා identify කරලා කරගෙන යන්නේ කියන එක කරලා. මොකද දැන් අපිට අපේ products වලට competition එකක් එන්නත් බෑනේ. ඉතින් ඒක නිසා මොකද දැනට අපි දැන් උදාහරණයක් විදිහට හිතන්න අපි පහුගිය කාලේ ඩිජිටල් කැමරාස් ගොඩක් වික්කා. ඊට පස්සේ සමහර platform වලින් අපේ sale එක සමහරට එයාලා ගත්ත වෙලාවල් තියෙනවා. ඉතින් ඒ වගේ අපි කෝටි ගණන් මුදල් උපයලා තියෙනවා මේ වගේ ඇතුලේ ලොකු මේවා. එතකොට දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයා Daraz හරි මොනවා හරි system එකක ඔයා විකුණගෙන යනවා item එකක්. එතකොට සමහරවල්ලාවට තියෙනවා platform එකනොත් පටන් ගන්න වෙලාවල්. නමුත් ඕවගේදී අපි කොහොමද මේවා හරියට බේරගෙන තෝරා බේරාගෙන අපේ control එකක් එක්ක අපේ platform ඇතුළට ඇදගෙන අපි ඒ platform උත් කොහොමද අපි පාවිච්චි කරගෙන අපි කොහොමද මේ online digital presence එක වැඩි කරගෙන අපේ products අපි ලොකු ප්‍රමාණයක් විකුණන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න ඔයා ඉන්ටර්නෙට් එකේ හිතන්න ඩිජිටල් කැමරාවක් විකුණනවා කියලා. ඔයාට සමහර විට එක ඩිජිටල් කැමරාවකින් ප්‍රොෆිට් එක තියාගන්න පුළුවන් රුපියල් 40000ක් 50000ක්. හරි. ඒතර ඔයාට හිතන්න ඔයා කැමරා 200යි විකුණන්න ඕන ඔයාට කෝටිපතියෙක් වෙන්න. මතක තියාගන්න මේක මාර කතන්දරයක්. එතකොට ඔය 200 විකුණන්න යන්නේ මාස 3ද සතියද කියලා නෑ. ඔයාගේ කැපවීම මත තමයි තීරණය වෙන්නේ. නේද නවින්? අපි කැපකිරීමක් අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ අපිට එහෙම මේකේ කෝටිපතියෙක් වෙන්න ටයිම් එකක් නෑ. හරි. ඔයා සමහරට කැපකිරීමක් නොකරන කෙනෙක් නම් ඔයා අවුරුදු ගාණක් යයි. හැබැයි ඔයා ගොඩාක් මහන්සි වෙලා වැඩ කරන කෙනෙක් නම් ගොඩාක් මහන්සිලා වැඩ කරන කෙනෙක් නම් ටයිම් එකක් නෑ. ටයිම් එක සමහරට සතියක් වෙන්නත් පුළුවන්, අවුරුදු 3ක් වෙන්නත් පුළුවන්. ඒක තමන් මත තීරණය වෙන්නේ. ඉතින් ඔයාට කොච්චර ප්‍රොඩක්ට්ස් ඔයාගේ විකිනනවාද කියන එක. ඉතින් අපි උගන්වනවා කොහොමද අර බොහොම චීප් ප්‍රොඩක්ට්ස් ගන්න නැතුව හොඳ අපිට ලාභයක් තියෙන ප්‍රොඩක්ට්ස් අරගෙන ඒක කොහොමද අපි සෝෂල් මීඩියා වල යවලා ඉක්මනට අපි කොහොමද කෝටි ගානක මුදලක් අතපත ගන්න පටන් ගන්න. ඉතින් ඔය සිස්ටම් එක තමයි අපි කරන්නේ. අපි උගන්වන්නේ භාණ්ඩ හා සේවා අලෙවි කරන්න. දැන් මගේ යනවා ප්‍රොඩක්ට් 500කට වඩා. ඉතින් භාණ්ඩ හා සේවා අලෙවි කරන්න ඒ අලෙවි කරලා එන ලාභය ඔයාට පුළුවන් බිස්නස් එකක ඉන්වෙස්ට් කරන්න. හරි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ක්‍රිප්ටෝ හරි මොනවා හරි ට්‍රේඩ් කරන්න පාවිච්චි කරන්න. මාකට හොඳ කාලේ. ඉතින් ඕක තමයි අපි ඔයාලට සෙල් කරන ෆිලොසොෆි එක. හරි. ඕකට මේ කරොත් ආයි ඉතින් ජොබ් කරන්න ඕනේ නැහැ. ලොකු ඔයාට මේ වගේ එකක් ඔයාට හිමීට part time පටන් ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ජොබ් එකෙන් එන ඉන්කම් එකට වඩා මේ ඩිජිටල් මාකටිං ඩිජිටල් සේල්ස් වලින් එන ඉන්කම් එක වැඩි වුණාන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ජොබ් එකකින් රිටයර්ඩ් වෙන්න. ඔයා ඉන්වෙස්ට්මන්ට් විතරක් කරලා ඒක කරන්න ගියොත් සමහර විට ඔයා ජොබ් එකෙන් එන ඉන්කම් එක ඉන්වෙස්ට් කරගෙන ගියොත් සමහරට ඔයාට ලොකු කාලයක් අවුරුදු 45 50 ඒ වගේ කාලයක් ඔයාට රිටයර් වෙන්න. නමුත් මම රිටයර් වුණේ අවුරුදු සාමාන්‍යයෙන් ඉතාමත් අඩු වයසකින් අවුරුදු 20 ගණන් වලදී. ඉතින් ඔයාටත් මම කියන්නේ ඒ දේම කරන්න පුළුවන් බැරි නැහැ මහන්සිලා වැඩ කරොත්. නවින් අපිට තව කතා කරන්න තියනවාද මේ සම්බන්ධයෙන්? ඔව් ඉතින් ඇත්තටම කියන්න තියෙන්නේ දැන් අර මගෙන් අහපු කට්ටියට උත්තරේ තමයි මම දුන්නේ ට්‍රෙන්ඩින් අයිටම් හොයාගත්තට කොච්චර මේ විකුණත් වැඩක් නැහැ. හරි තැනින් අයිටම් එක දාගන්න බැරි. ඉතින් මීට එහාගේ ගොඩක් දේවල් අපි කතා කරන අපේ ක්ලාස් එකේදී අපිට ඉතින් කතා කරන්න තියෙන්නේ මේ ටික තමයි දැනට. ඔව් 16 අපි මතක් කරමු මෙයාලට 16 අපේ ක්ලාස් එක පටන් ගන්නවා. මේකේ මම අර කිව්වා වගේ ඒ කියන්නේ මේ මම නැවතත් ෂෙයා කරන්නම් මගේ ස්ක්‍රීන් එක. මේකේ අපි කිව්වා වගේ මෙන්න මේ සිලබස් එක සම්පූර්ණයෙන්. නවින් මගේ ස්ක්‍රීන් එක පේනවද? ඔව් පේනවා. හරි. මෙන්න මේ කියපු සිලබස් එක තමයි අපි උගන්වන්නේ තනිකර fully fledged. දැන් ඔයාට මේ දෙක විතරක් සමහර විට මේ උඩ එක විතරක් තනි කෝස් එකකට දාලා කරන ඒවා තියෙනවා දැන්. නමුත් අපි මේ කතන්දරය ඇතුලේ සම්පූර්ණ ඩිජිටල් බිස්නස් එකක් රන් කරන විදිහ තමයි අපි කියලා දෙන්නේ. ඉතින් ඒකට ඔයාට දැන් ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා 50%ක මේක රුපියල් 15000ට ගන්න පුළුවන් ඉමීඩියට්ලි රෙජිස්ටර් වෙනවා නම්. ඉතින් මේක ඔයාට ලැබෙන ලයිෆ් එකේ ලැබෙන ගෝල්ඩන් ඔපචුනිටි එකක්. බිස්නස් එකේ ඔයාට මේ බිස්නස් එක ඔයාට කරන්න පුළුවන්ද? අනිවාර්යෙන් පුළුවන්. නොලෙජ් එක තමයි ඕනේ. කැපවීමයි නොලෙජ් එකයි තියෙනවා නම් පුළුවන් මේ වගේ. ඒ කියන්නේ මේක මේ get rich quick scheme එකක් නෙමෙයි. හරිද? get rich quick scheme කියන්නේ නිකන් ඔය මේකට එන්න මෙහෙම වෙන්නම් කියලා ඔයාට මෙච්චරකට සල්ලි ටිකක් දාන්න මේ ප්‍රොමිස් එකක් එහෙම එකක් නෙමෙයි. මේක ඔයාට කැප වෙන්න පුළුවන් නම්
හැබැයි වේගෙන් ඔයාට පොසත් වෙන්නත් පුළුවන්. අපි ඒක කරලා තියෙනවා. ඒත් ඔයාට හරි ඔයා ප්‍රොඩක්ට්ස් ඔයා මේ කරොත් හරි ප්‍රොඩක්ට් ඔයා රිසර්ච් කරොත් ඔයාට eBay නෙමෙයි ඔයාට ලංකාවේ නෙමෙයි ඔයාට ලෝකෙ පුරාම සේල්ස් කරලා වේගෙන් සල්ලි හදන්න පුළුවන්. හරි. ඒ වේගෙන් ගොඩාක් වේගෙන් කෝටිපතියෙක් වෙන්න පුළුවන්. මොකද ඔයාට ඔයා විකුණන ප්‍රොඩක්ට් ප්‍රමාණය හිතන්න ඔයා රුපියල් 10000 ප්‍රොඩක්ට් නම් විකුණන්නේ 10000ක ලාභයක් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඔයා හිතනවා ගෑස් ලිප්. ඔයා හිතනවා විදුලි උඳුනක් වික්කා කියලා. ඔයා ඔය ගෑස් අඩු වෙච්ච කාලේ ඉතින් කීයක් අපි විකුණුවාද? හරි. ඔයා හිතන්නේ නැති වුණාට ඉතින් අපි ගොඩක් වෙලාවට ඉන්වෙන්ටරිය 10ක් 15ක් තියාගෙන තමයි මුලින් පටන් ගත්තේ. ඉතින් 8ක් විතර යනකොට තව ටිකක් ගෙනත් දාගන්න. ඔය විදිහට කරලා ඉතින් ඕකේ තියෙනවා තව ට්‍රික්ස් තියෙනවා. ඒ කියන්නේ වැඩිපුර කොහමද සේල්ස් යවා ගන්න. ඉතින් ඒ ට්‍රික්ස් ඇන්ඩ් ටිප්ස් දන්නේ නැතුව අපිට ලොකු සේල් එකක් කරන්න බෑ. දැන් ඔයා හිතන්න ඔයා රුපියල් 10000ක් ලාභයක් තියෙන අයිටම් එකක්. හරි. ඔයාට අයිටම් 1000ක් විකුණ ගත්තා නම් අයිටම් 1000ක් විකුණන්න බැරිද? අනිවාර්යෙන් පුළුවන්. අයිටම් 1000ක් විකුණ ගත්තා නම් ඔයාට කෝටියක් හදන්න පුළුවන්. ඉතින් ඔය කෝටිය ඔයාට ගෙනහලා ස්ටොක් මාකට් එකේ ක්‍රිප්ටෝ වගේ ස්කීම් එක ඔයාට ඉන්වෙස්ට් කරගත්තා නම් ඔය කෝටි 10ක් කරන්නත් පුළුවන්. මේ එන අමාරු එහෙම එකක් නෑ. ඔයාලගේ ප්‍රශ්නේ වෙලා තියෙන ඔයාලා අර ජොබ් එකටයි ඉතුරු කමිට්මන්ට්ස් වලටයි මේ ටයිම් එක ඔයාලා ගැන හිතලා නෑ කවදාකවත්. හරිද? එතකොට ඒකත් එක්ක කවදාවත් ඔයාලට තමන් ගැන හිතන්න ටයිම් එකක් හම්බෙලා නෑ. ඒතර ඒකත් එක්ක ඔයාලා අනිත් කට්ටියට සල්ලි හම්බ කරලා දීලා තියෙනවා. නමුත් මේ ලෝකෙ මීට වඩා සල්ලි හම්බ කරන ලේසි ක්‍රම තියෙනවා. ඉතින් 16 ක්ලාස් පටන් ගන්නවා. ඒ කියන්නේ හෙට නෙමෙයි අනිද්දා නේ නවීන්. ඔව් අනිද්දා හවස 8ට තමයි ක්ලාසස් පටන් ගන්නෙ. හවස 8ට පටන් ගන්නවා. ඉතින් ඔයාලට හෙට ජොයින් වෙනවා නම් ඔයාලට 150ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. කතා කරන්න ඕන නම්බර එක WhatsApp නම්බර එක මේකේ දාලා තියෙනවා තිරේ 077 445 6085ට කතා කරාම අපිට තව මේ ගැන ඩීටේල්ස් ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. එහෙමනම් සුබ රාත්‍රියක් හැමෝටම. ජය වේවා.